මුදලාලි අනේ ඉක්මනට මට සීනි 250 ඇන්කර් පිටි එකයි දෙන්නකෝ. අනේ ටක් ගාලා දෙන්නකෝ මේ ළමයාත් එක්ක ආවේ මේ උදේ පාන්දර. ආ සල්ලි සල්ලි. සල්ලි දෙන්නම්. මේ මට දෙන්නකෝ මම. ආ දෙන්නම් කාසි වලට බඩු දෙන්න බෑ ඉතින් ඈ. හරි හරි දෙන්නම්. අපි නොදී ඉන්නවද? අපි නොදී ඉන්නවද කියන්නකෝ ඔයාට? නොදී ඉන්නවා කියන්නේ මේ ණය පොත පිරනවා විතරයිනේ. හරි ඉතින් පඩි ගත්තාම දෙන්නම්. පඩි ගත්තාම උඹලා යන්නේ ටවුමේ කඩවල් වලටනේ බං ඒකනේ. මෙතනින් බලාගෙන යනවා ටවුමේ කඩේට. ණය පොත පිරනවා විතරයි. අම්මෝ ඔයාලා පුතේ අද්ද මුදලාලි හරි ඉතින් දෙන්න මං ඒ ගිය මාසෙත් මං දන්නවා ගාණක් තියෙනවා කියලා ඒකත් දෙන්න. මං මේ දැන් කුකුළ අතින් අරන් ආවේ මං මිනිහා බලන් ඉන්නවා තේ. අනේ මිනිහාට තේ ටික හදලා වැඩට යවන්න ඕනේ මිනිහා මුදලාලි. ඒකයි මං මේ නයිටිය පිටින්ම ආවේ. ඉක්මනට දෙන්නකෝ මුදලාලි. මං දෙන්නම් සල්ලි. මං අනිවාර්යෙන් දෙන්න මං අනිවාර්යෙන් ගෙනත් දෙන්නම්කෝ. මහත්තයා පඩි අරන් ආපුවම මං අනිවාර්යෙන් අරන් දෙන්න. හරි හරි මුදලාලි දැන් අදට දෙන්නකෝ අදට දෙන්නකෝ ඒ සල්ලිත් එක්ක මං ගෙනත් දෙන්නම්. නෑ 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 දෙන්නම් කාසි වලට නම් දෙන්න බෑ පුතෝ. හරි හරි අදට විතරක් දෙන්නකෝ. ආ ආ ආ මේ ළමයාත් අඬනවා මුදලාලි. ආ අරන් පලයන්කෝ අදට විතරක්. අද විතරයි ඈ. හරි පුතේ ඈ මාමා දෙනවලු ඔන්න ඈ. කුක්කු පිටි දෙනවා මාමා. කියපන් කියපන් ඉක්මනට ලිස්ට් එක. අනේ බොහොම ස්තුතියි මුදලාලි. දෙන්නම් ඈ අනිවාර්යෙන් දෙනවා ඈ. ඒක අනිවාර්යෙන් දෙනවා තෑ. ඉදකින් මුසල ගෑනු උදේ පාන්දර එනවා නයිටිය පිටින් කොණ්ඩත් කඩාගෙන බුරුසුව කටේ ගහන ෂි ඉදකින් බිස්නස් එකක්වත් වෙන්නේ නෑ දවසම කාලා කන්නේ.